ආයිබෝන් කියලා පිළිගන්නවා එල්කේස් අපේ YouTube channel එකට එකතු වෙලා ඉන්නවලා හැමෝම යාළුවනේ මම මේ වීඩියෝ එකෙන් අරන් ආවේ ලයිට් කොයින් අපේ ෆෝසට් පේ account එකට පොඩි ප්‍රමාණකින් withdraw ගන්න පුළුවන් හොඳ site එකක් මේ site එක ඇවිල්ලා ලොකු කාලයක් වුණාට අපිට withdraw ගේනවා ඔයාලට වැඩ කරලම් බලන්නත් පුළුවන් එහෙමනම් අපි බලමු වීඩියෝ එක වීඩියෝ එක බලන්න යන කලින් යාළුවනේ පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා අපේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් अपने चैनल को सब्सक्राइब करने सब्सक्राइब बटन के यहाँ पे तीन तीन बेल बटन को ऑल कर लेते आगे ने इधर कोटे अपने आने वीडियो नोटिफिकेशन ना करावा लंकर में किन्हें करना पुलवा ये वाके में जिन्हें पता मैं वाके ई माइंड साइट से वीडियो जिन्हें पता वाला डे बालान ना पुलवा ये है मना अपने आमु वीडियो को बालान वीडियो के बालान ने अन्ना कालें यालू ने अपने बालमु आधा दावसे में निकले दिदास पीसे एकोलसे निमासी दहाट वेनदी ලයිට් ලයිට් කොයින් එකක ප්‍රයිස් එක යාළුවනේ ලයිට් කොයින් එක ප්‍රයිස් එක යාළුවනේ වෙනවා ලයිට් කොයින් එකක් USD 74.27 කියන්නේ ලොකු ප්‍රමාණයක් යාළුවනේ තව ටික කාලයක් යද්දි තව අප් වෙනවා යාළුවනේ ඔයාලා මේ වීඩියෝ බලන්න යද්දි ඊට වඩා අප් වෙලා තියෙන්න පුළුවන් යාළුවනේ එහෙමනම් ඒ නිසා තමයි යාළුවනේ මේ සයිට් එකේ වැඩ කරන්න වැඩ කරලා පොඩි ලයිට් කොයින් ප්‍රමාණයක් උනත් ඉක්තු කරලා තියාගන්න බිට්කොයින් උත් ආයේ යාළුවනේ පොඩි ප්‍රමාණයකින් පොඩි ප්‍රයිස් එකෙන් ඇවිල්ලා තමයි දැන් ලක්ෂ 30ක් වගේ වෙන්නේ. ඒ නිසා මේකෙත් වැඩ මේ ලයිට් කොයින් ටිකකුත් ඔයාලා එකතු කරලා ඔයාලා වෝලට් එක තියලා තියන්න. එහෙමනම් අපි නම් වීඩියෝ බලන්න. අපි කියන වීඩියෝ මේ සයිට් එක තමයි ආලෝනේ මේ තියෙන්නේ. මේ සයිට් එකේ තියෙන ලින්ක් එක මගේ ෆයිල් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඒ වගේම ඔයාලට මෙන්න මේ URL එක Google එකේ ටයිප් කරලා මේ සයිට් එකට එන්න පුළුවන්. අපි බලමු මේක රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. මෙතන මේ රෙජිස්ටර් කියන දණ ක්ලික් කරන්න. रजिस्टर की क्लिक कार्ड पास मेन मेवा इंटरफेस मैं इंटरफेस आगे वाला हेम मोहम्मद फिल्टर का मंगवा मेदन इसमें यूस नेम यूस नेम दिखाई नम दीला नमट पीट पास अनिवार्य अंक इका टाइप इट पास वाला मेतन वागे वेड करना इमेल फेस टाइप कर टाइप कर मिथन पहालें इट पहाले पासवर्ड की वागे अंक अटाक पासवर्ड अखिले वागे अंक अटाक दीला इंग्लिश अकूर टाइप का इच्छा पासवर्ड अदागा ये पासवर्ड मिथन पहाली टाइप का आलोनी एम टाइप कर लोनी इट पहाले वागे उपन वर्षे टाइप का एम टाइप कर लोने मिथिनी मिथन तीन आलोनी ये की मे खर्च के तीन इला मिथन मे दी तीन नमट अदाल फोटो द्वारा गाने वाला मिथन कीवगा बेरी नमक पक आव मिथनी मे रे आने पर क्ली क्लीक बस आलोनी अपट कीवगा बस आलोने मिथन मे पहाल तीन को दागन मिथन में रजिस्टर की क्लीक एम रजिस्टर की क्लीक बस आलोनी मिथन उड़ी उन्न जीमेल अड्रस तीन आने जीमेल अड्रस अला टाइप कर जीमेल अड्रस कंफर्मेशन लिंक वागे मेल जीमेल वागे टाइप कर जीमेल बॉक्स बलाने मे साइट लिंक मेल अल लिंक ये लिंक बार टच टच बस वाला फास्ट मे साइट लॉगिन पुलवा එහෙම ලින්ක් එකක් එන්නේ නැතුව ඔයාලට ලොග් වෙන්න පුළුවන් නම් එහෙම ලොග් වෙලා වැඩ කරගෙන යන්න පුළුවන් මම මේක යාළුවනේ දැන් මම රෙජිස්ටර් වෙලා ඉන්නේ ඒ නිසා මම මේ සයිට් එකේ ලොග් වෙලා පෙන්නන්න ඉතින් ඉතලා කොහොමද වැඩ කරන් යන්නේ කියලා लग दी आलोनी मुलिम अभी अतन टाइप कर भी यूस नेम में गिलेना तीन पास से अभी अतन टाइप कर पासवर्ड गिलेना ये पासवर्ड का यूस नेम में टाइप कर ला मितनी आला कच्चे का देना एक कच्चे का डाल ला नाम मितनी सिलेक्ट कर ला मितनी लॉगिन किए तन समय देने दिन मरना दिला दिन ट्रक किया लाइट वजह आलोनी मितनी मांग ट्रक किए तन सो तोर आगे ना मितनी लॉगिन किए तन क्लिक करना
එහෙම ලොග් වුණාට පස්සේ යාළුවනේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ මේ වගේ මේ අපි ඩෑෂ්බෝඩ් එක යාළුවනේ දැනට මගේ තියෙන බැලන්ස් එක තමයි මේ පෙන්වන්නේ යාළුවනේ මම පින්ගේ දැන් පොඩි ප්‍රමාණයක් වැඩ මේ ඇඩ් එක ක්ලික් කරා ඒ නිසා යාළුවනේ මට මේ ප්‍රමාණය තියෙනවා ඔයාලටත් මෙතන ඔයාලා වැඩ කරන් යද්දී ඔයාලගේ මෙතන බැලන්ස් එක පෙන්නේ එහෙමනම් අපි බලමු මේකේ කොහොමද වැඩ කරන් යන්න තියෙන්නේ කියලා මුලින්ම යාළුවනේ අපි බලමු මේකේ විද්‍රෝ කොහොමද දෙන්නේ කියලා මෙතන මේ මනී කියන තැන ක්ලික් කරලා යාළුවනේ මෙතන මේ විද්‍රෝ කියන තැන ක්ලික් කරන්න එහෙම ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙතන ඔයා පේ කවුන්ට් එකකට විද්‍රෝ එක ගන්න ඕන මෙතනින් යාලා කියනවා මිනිම තියෙන්න ඕන 0.02 අපි මෙතනින් අපි පර්සන්ට් එකකට ගමු පර්සන්ට් එකකට ගන්නකොට යාළුවනේ අපිට පොඩි ප්‍රමාණයක් ඕනේ මෙතනින් පර්සන්ට් එකකින් තමයි ක්ලික් කරාට පස්සේ යාළුවනේ පර්සන්ට් එකකට අපිට මිනිම විද්‍රෝ එක ගන්න පුළුවන් යාළුවනේ ලයිට් කොයින් 0.02කින් දෙකකින් අපිට මේ විද්‍රෝ එක ගන්න පුළුවන් යාළුවනේ අපි එහෙමනම් ඒ ප්‍රමාණය හොයාගෙන අපිට මෙතනින් විද්‍රෝ ගන්න පුළුවන් අපිට මේ ප්‍රමාණය හොයාගන්න පොඩි කාලයක් තමයි යන්නේ යාළුවනේ ඊට පස්සේ යාළුවනේ අපි බලමු අපේ ෆෝසට් පේ account එකේ ලයිට් කොයින් ඇඩ්‍රස් එක ලයිට් කොයින් වොලට් ඇඩ්‍රස් එක මෙතනට සේව් කරගන්නේ කොහොමද කියලා අපිට යාළුවනේ වොලට් ඇඩ්‍රස් එක සේව් කරගන්න තියෙන්නේ මෙතන මේ යාළුවනේ account කියලා තියෙන්නේ account කියන දන්න මෙහා බැදින් දිනවනේ add new කියලා තියෙන ආන් ඉතින් ක්ලික් කරන්න එහෙනම් ක්ලික් කරාට පස්සේ යාළුවනේ අපිට මෙතන තියෙනවා යාළුවනේ ඔයාගේ ඔයා ගන්න කැමති මෙතන ටික පෙන්නනවා අපි මෙතන පර්සන්ට් පේ ගන්නවා නේ යාළුවනේ අපිට මෙතන ටික ගිහිල්ලා enter your first pay address කියලා තියෙනවානේ එතනට ඔයාගේ coin first pay account එකට ගිහිල්ලා ඔයාගේ coin first pay account එකේ තියෙන light coin wallet address එක copy කරන් ආවිල්ලා මෙතන paste කරන්න paste කරලා ආවිල්ලා මෙතන save කියන තැන තියලා මෙතනට save කරගන්න යාළුවෝ ඊට පස්සේ යාළුවනේ අපිට තියෙන්නේ අපිට එයාලා කියලා තියෙන light coin 0.2 5ක ප්‍රමාණය ඉක්තු කරලා විද්‍රෝ ගන්න එහෙම ඉක්තු කරලා එතන save කරගන්න අපේ අපේ මේ ඒ බැලන්ස් එක තියෙනකොට යාළුවනේ මෙතනට ඇවිල්ලා amount වෙන තැනට අපේ amount එක type කරලා withdraw කියන තැන click කරන්න තියෙනවා. ඒකට යාළුවනේ withdraw එනවා. අපි බලමු දැන් යාළුවනේ withdraw ගන්න කලින් මේකේ කොහොමද වැඩ කරන් ගිහිල්ලා අපිට මේකේ light coin earn කරන්න කොහොමද කියලා. මෙතන යාළුවනේ මෙතන මේ earn කියලා දෙනවා නේද? ආන්න දැන් click කරන්න. game click කරාට පස්සේ යාළුවනේ PTC කියලා තියෙනවා PTC add කියලා තියෙනවා PTC add කරන්න PTC කියලා තියෙනවා ආන්න එතන ක්ලික් කරන්න මෙතනින් තමයි යාළුවනේ අපිට ලොකු ප්‍රමාණයක් හොයා ගන්න පුළුවන් නේ PTC කියන තැන ක්ලික් කරාට පස්සේ යාළුවනේ මේ මේ වගේ තැනක් තමයි තියෙන්නේ යාළුවනේ මම මෙතන මේ උඩ මෙතන මගේ කළු පාට වෙලා තියෙනවා නේද add වගේ ආන්න මේ ටික මම ක්ලික් කරපුවා යාළුවනේ මේ ක්ලික් කරන්න ටික තමයි මේ තියෙන්නේ යාළුවනේ ඇලා කියනවා අපර 10ක ඇඩ් එකක් අපර 10ක් බැලුවම අපිට ලයිට් කොයින් සතෝසි හම්බනවලු යාළුවනේ 650. එහෙම යාළුවනේ අපිට තියෙන ඇඩ් මට තව තියෙන 38ක් යාළුවනේ. එහෙම 38 ඒ ක්ලික් කරාම යාළුවනේ අපිට සමායට අද දවසේම විද්‍රෝ එක ගන්න පුළුවන්. ඒ නිසා යාළුවනේ මේකේ වැඩ කරන් යන්න අපි මම පෙන්නනම් ඔයාලට මේකේ ඇඩ් එක ක්ලික් කරන්න කොහොමද කියලා. මෙහෙම යාළුවනේ මෙතන මේ ඇඩ් එකට ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ යාළුවනේ අලුතෙන් ටැබ් එකක් ඕපන් වෙනවා. ඒ නිව් ටැබ් එකේ යාළුවනේ වොච් කියලා දෙන ආන්න ඉතින් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ යාළුවනේ තව ටැබ් එකක් ඕපන් වෙනවා. ඒ ටැබ් එක අපිට අදාළ නැහැ. ඒක කට් කරන්න එපා. අපි දෙවෙනි මෙවුන ටැබ් එකේ තියෙන වොච් කියලා තිබුණේ ආන්න එක ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ යාළුවනේ මෙතන පින්නවා 100 ගණක් කවුන්ට් වෙනවා. එහෙම 100ක් කවුන්ට් වුණාට පස්සේ යාළුවනේ අර පස්සේ අපි ටැබ් එක අපි මෙහෙම ගල කට් කරලා දාමු. එහෙම කට් කරලා දැම්මම ඔයාගේ ෆෝන් එකෙත් මෙහෙම තමයි තියෙන්නේ යාළුවනේ. එහෙම කට් කරලා දැම්මට පස්සේ යාළුවනේ ආයෙම අපිට මෙතන කැච් එක අපීල් කරන්න කියනවා. එහෙම මෙතන අපිට එහෙම කියවා ගන්න බැරි වචනයක් ආවා. මෙතන මේ රවුම ක්ලික් කරලා අපිට වෙන
එකකට යන්න පුළුවන්. එහෙම යාළුවනේ ඊට පස්සේ අපි මෙතන අපි නමට අදාළ ෆොටෝ එක ටයිප් සිලෙක්ට් කරලා මෙතන මේ සෙන්ඩ් කියන තැන ක්ලික් කරන්න. සෙන්ඩ් කියන තැන ක්ලික් කරාට පස්සේ යාළුවනේ එයාලා කියනවා අපේ account එකට එයාලගේ ලයිට් කොන් මේ ප්‍රමාණය ඇඩ් කරා කියලා 500 ප්‍රමාණය ඇඩ් කරා කියලා. ඊට පස්සේ අපි මෙතන ක්‍රෝස් කියන තැන ක්ලික් කරන්න. ක්‍රෝස් කියන තැන ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔහොම ආපහු අපේ සයිට් එකට එනවා යාළුවනේ. එහෙම ආවට පස්සේ යාළුවනේ අපි දැන් ඉස්සෙල්ලා ක්ලික් කරපු එක මෙන්න කළු පාට වෙලා. දැන් ඕන්න තව එකක් මම ක්ලික් කරලා පෙන්වන්න. ඊට පස්සේ අපි ආයෙම අපේ ඇඩ් එක තෝරාගෙන ක්ලික් කරනවා. දැන් ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙතන වච් කියලා තියෙන දැන් ක්ලික් කරනවා. වච් කියන දැන් ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙතන මේ ටවුන් ටයිම් account එක වෙනවනේ. ආනේ ටැබ් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ යාළුවනේ අර වගේ කලින් වගේම 100 ගණක් account වෙනවා. මේ account එකේදී බලන් ඉන්න. එම් කවුන්ට් වුණාට පස්සේ යාළුවනේ මෙතන කැච් එකක් එනවා. එම් කැච් එකෙන් අපිට කියලා තියෙන මේ ෆොටෝස් එක තෝරලා මෙතන සෙන්ඩ් කියන තැන ක්ලික් කරන්න. එම් ක්ලික් කරාට පස්සේ යාළුවනේ එයාලා කියනවා අපේ බැලන්ස් එකට ඒ අදාළ ප්‍රමාණය ඇඩ් කරා කියලා. ඒක උඩ අපි මෙතන ක්ලෝස් කරලා මෙතන මේ අලුතින් ඇඩ්ලා කියන මේ ඇඩ්ලා තියෙන ටැබ් එක කට් කරලා දාලා අපේ සයිට් එකට යමු. එම් ගියාට පස්සේ යාළුවනේ ආන්න අපි දැන් ඉස්සෙල්ලා क्लिक कर भी एड देगा खालू पार्ट वाला ये में मैं आया ना ये विदर्भ में यालों ने आप इधर में केवल कुछ में एंटर करने दिए ने ये वाक्य में शॉर्ट लिंक्स दिए ना ये में तब में देख गुलाब दिए ना यालों ने मैं आते रहे मन्ना को रिकमेंड करने वाला था पीटीसी एड करने आन ने क्लिक कर ला मैं एड की में आ ඔයා මං කියනවට යාළුවනේ මේක වැඩ කරන් බලන්න. ඔයාලට මං කිව්වා වගේම තව ඉස්සරහට තව මේ ලයිට් පොයින්ට් අප් වෙනවා. මේ නිසා දැම්ම පොඩි ප්‍රමාණයක් උනත් එකතු කරලා තියාගන්න. මේ එච්චර තමයි යාළුවනේ කියන්න තියෙන්නේ. ඔයාලට තව එකක් තියෙනවා යාළුවනේ. මෙතන මේ රෙෆරල් කියලා තියෙනවා නේද? මෙතන මේ ඔයාලට මේ තියෙන රෙෆරල් කියලා. ඔයාට මෙතන මුත් ඔයාලට පොඩි ලයිට් පොයින්ට් ප්‍රමාණයක් හොයා ගන්න පුළුවන්. ඔයාලගේ යාළුවන්ට ඔයාලගේ යාළුවෝ රෙෆරල් කරගෙන එච්චර තමයි යාළුවනේ කියන්න තියෙන්නේ. එහෙමනම් මම මේක විද්‍රෝ ලයිව් විද්‍රෝ එකක් ගේනවා යාළුවනේ අනිවාර්යයෙන්ම එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බවමු හැමෝටම සුබ දවසක් යාළුවනේ